අපිට සාමාන්‍ය එදිනෙදා ජීවිතයේදී කැස්ස විවිධාකාර විදිහට හැදෙනවා. ඒ කැස්ස අතරේ සෙම් සහිත කැස්ස ප්‍රධාන වෙනවා. ඒ සෙම් සහිත කැස්සේදී අපිට භාවිතා කරන්න පුළුවන් සරල අද්භේතයක් තමයි අපි මේ කතා කරන්නේ. අපේ හැම ගෙදරකම තියෙනවා මේ peer. මේ වගේ peer ගහක් හැම ගෙදරකම තියෙනවා. අපිට හොයාගන්න සරල මේ ශාකයක්. එතකොට අපිට කරන්න පුළුවන් දෙයක් තමයි මේ peer දළු ටිකක් අරගෙන මේ වගේ මැටි කබලක් අරගෙන ඒකට දාන එක. ඒව දාලා ඒ වගේම මුළු තැන්ගේ හැම ගෙදරකම මුළු තැන්ගේ තියෙනවා මේ කොත්තමල්ලි. මේ කොත්තමල්ලි ටිකකුත් මේකට අපි එකතු කරගන්නවා. මේ කොත්තමල්ලි ටිකකුත් එකතු කරගෙන සාමාන්‍ය මද රස්නෙන් මේක කබලේ බැද ගන්නවා. අපි මේ කබලේ බැදගත්ත peer දළු ටික ඒ වගේම කොත්තමල්ලි ටික අපිට පුළුවන් මේ වගේ වංගෙඩියකට දාලා කොටා ගන්න. හැම ගෙදරකම වංගෙඩියක් නැහැ. ඒකට ගෙදර තියෙන ග්‍රයින්ඩර් එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි මේ දාගනිපු මේ peer දළු කොත්තමල්ලි අපි මේක සිහින්ව කොටා ගන්නවා. මෙසේ කුඩු කරගත්ත මේ මිශ්‍රණය මේ විදිහට අපිට දක ගන්න පුළුවන්. එතකොට මේ මිශ්‍රණයෙන් තේ හැඳි එකක් මේ වගේ අඬු කෝප්ප එකකට අපිට දාලා අඬු කෝප්පයක් පිරෙන්න අපිට පුළුවන් මේ වගේ නටන උණු වතුර එකතු කරගන්න. මේ වගේ මේක පිරෙන්න තියලා අපි මේක ටික වෙලාවක් කෝපි වගේ තැම්බෙන්න මේ වගේ වහලා තියන්න පුළුවන්. මේ වගේ වහලා තියාගත්ත මිශ්‍රණය අපි විනාඩි 10ක් 15ක් විතර තියෙන නිවුනට පස්සේ අපිට පුළුවන් සීනිත් සමග මේක පානය කරන්න. ඉතින්දී අපි දැනගත යුතු කාරණයක් තියෙනවා. කුඩා ළමයෙකුට නම් අපිට මේකෙන් මේ සැහැඳි එකක් පමණ ප්‍රමාණවත් වෙනවා. වැඩිහිටියෙකුට නම් මේ අඬු කෝප්පයක් ප්‍රමාණවත් වෙනවා. විශේෂයෙන් අපිට කරගන්න පුළුවන් දෙයක් තමයි නිරන්තරයෙන් සෙම් රෝග හැදෙන දරුවෝ එහෙම ගෙදර ඉන්නෝ නම් මේ වගේ ටිකක් හදලා අපිට බෝතලයක දාලා තියාගෙන තේ වගේ කෝපි වගේ වක් කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක ගෙදරට නිරන්තරයෙන් හද ඉන්න අවශ්‍ය දෙයක් නෙමෙයි. ටික දවසක් හදලා බෝතලයක දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා අපි ගෙදර හදාගෙන තියාගන්න පුළුවන් සරල ගෘහ ඖෂධයක් විදිහට මේක නම් කරන්න පුළුවන්.